මට විනාඩයක් දෙන්න මට රීති ප්‍රශ්න රීති ප්‍රශ්නය මතු කරන්න තියෙනවා. ඔබතුමාට මතක ඇති පසුගිය සතියේ සංවාදයක් ඇති වුණා මේ පුද්ගලයන් අපේ රට ඇතුළු වෙනකොට කරන අය කිරීම ගැන. ඔබතුමානි බෝලාසන හිටියේ ගරු නියෝජක කතානායක තුමනි. එතකොට ඒකට උත්තරයක් දුන්න අපේ ගරු ටිරනල්ස් මැතිතුමා. එතුමා කිව්වා පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා මේ සියලු අය කිරීම. නිල්ධාරිනුත් ඒක කිව්වා පාර්ලිමේන්තුවෙන් අනුමත කරලා තියෙනවා කියලා. නමුත් මම බැලුවා අපේ මේ ඉදිරිපත් කරලා තියෙන ගැසට් එක. ඒ ගැසට් එකේ තියෙන ගරු සභානායකතුමා ඔබතුමා නීතිඥ මහත්තයෙක් නිසා කියන්නේ වීසා ගාස්තු වැඩි කිරීම අනුමත කරලා තියෙනවා ගරු කතානායකතුමා නියෝජ්‍ය කතානායකතුමනි. VFS ගාස්තු අනුමත කරලා නැහැ. මේක ඔබතුමා නීතිඥවරයෙක් මේක බලන්න I can give it to you. මේ වීසා ගාස්තු වැඩි කරන එකට මේ VFS එක රිංගවලා මං කියවන්න මේ ඔබතුමා බලන්න ගැසට් එක. ඒ ගැසට් එකේ තියෙන වීසා ගැන විතරයි බලන්න මේ සම්පූර්ණ ගැසට් එක තියෙනවා. මේකේ වීසා වර්ග හැම වගන්තියක් තියෙන වීසා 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 වීසා. එතකොට වීසා ගාස්තු වෙනයි කරු නියෝජ කතාවට ඇතුළු. VFS එක වෙනයි. මේ අනුමත කෙරුවා කියලා ගැසට් එකේ කරු නියෝජ කතාවට තිබුණේ VFS ගාස්තු අනුමත කළාද? ඒක වෙනම අනුමත කරන්න ඕනේ වෙනම පත්තක් ගෙනල්ලා. මම ඔබතුමාට බලන්න දැන් බලන්න මෙතන මේක මේ මාගාව තියෙනවා කෙනෙක් ලංකාවට එනකොට මෙහෙම තියෙනවා වීසා කෝස් 0 මං හිතන්නේ ඉන්දියාවෙන් එන්න ඇති වෙන්නේ. එතකොට තියෙනවා සර්විස් ෆී $18 කන්වීනියන්ස් ෆී $3 ටෝටල් 21. එතකොට තව ඩොලර් 20ක් 20ක් ආය කරනවා VFS චාර්ජස් කියලා. මේක අරුමත් කරලා නෑ ගරු නියෝජ කතාරගතුල. හොඳයි ගරු මන්ත ගරු එතුමා උත්තරයක් දෙන්න ඉන්නවා. ඉතින් මේක පාර්ලිමේන්තුව නුඹ කැරිබි එක මන්න හිතන්න එතුමා හිතවත කෙරුවා කියලා. නමුත් එදා මොකද මම මතකයෙන් කිව්වා අපි නොවෙම්බර් මාසේ මේ සියල්ලම අනුමත කෙරුවේ නැහැ කියලා මම එදා කිව්වා මතකයෙන්. මං එදා මේක මතු කෙරුවයින් පස්සේ අපි අදාළ ලිපිකොටු බැලුවාම වීසා ගාස්තු වැඩි කිරීම අනුමත කරලා තියෙනවා. හොඳයි ගරු මන්ත. VFS ගාස්තු අනුමත කරලා නැහැ. හොඳයි ගරු මන්ත මම පැහැදිලි කරගන්න. පොඩ්ඩක් කියන්න මට දෙන්න ඕනේ මෙතුමාගේ මේ කතාවට VFS එක රිංගවලා වීසා ගාස්තු වැඩි කරන මොවාවෙන් VFS ගාස්තුකුත් නීති විරෝධී ලෙස ඇතුළත් කළා. හොඳයි. ඉතින් ඒකයි මම කියන්නේ. හොඳයි ගරු මන්ත. ගරු ඇමතුමා පැහැදිලි කිරීම. නෑ විඩඩියක් ගරු ඔබතුමා දැන් ප්‍රශ්න කරන්නේ දැන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මං ඉල්ලා සිටිනවා කරුණා කළා එදා හැන්සඩ් එක බලන්න. එදා සාකච්ඡාව තිබ්බේ වීසා ගාස්තු වැඩි කරන එක ගැන පමණයි. ඒක මම තේරුම් කළා කිව්වා අහවල් දවසේ උපදේශකාරක සභාවට ගියා. අහවල් දවසේ නෑ කහවල් දවසේ කැබිනට් ගියා උපදේශකාරක සභාවට ගියා පාර්ලිමේන්තුවට ඇවිල්ලා අනුමත වුණා කියලා නොවැම්බර් 23 වෙනිදා. කරුණා කළා එදා හැන්සඩ් එක අරගෙන බලන්න මං කියලා තියෙන එක VFS එකක් ගැන කතා කෙරුවෙත් නෑ. VFS එක පාර්ලිමේන්තුවට ගෙනාවෙත් නෑ. VFS එග්‍රිමන්ට් එක ගියේ කැබිනට් එකට ඉස්සලා ගිහිල්ලා ඒකෙන් කමිටුවක් පත් කරලා මාස 3ක් තිස්සේ කමිටුව රැස් වෙලා ඒක ස්ටඩි කරලා නැවත කැබිනට් එකට ගිහිල්ලා මේ අනුමත කරපු එක VFS එක. VFS එකක් පාර්ලිමේන්තුවට ගෙනාවා කියලාවත් මං කිව්වේ නැහැ. එදා අපි කතා කරුවේ වීසා ෆී එක වැඩි වෙච්ච එක. වීසා ෆී එක වැඩි වෙච්ච එක ඒ වීසා කැටගරිස් 17ක් අලුතෙන් ගෙනල්ලා ඒක තමයි කැබිනට්ුවට ගිහිල්ලා ගෙන. ඉතින් කරුණා කරලා හැන්සඩ් එක බලන්න. හැන්සඩ් එකේ තියෙනවා බොහොම පැහැදිලිව මං කියපු දේ. කිරේලමතුමා. අරු නියෝජ්‍ය කතානායකතුමනි මාගාව තියෙන හැන්සඩ් එක. හැන්සඩ් එකේ තියෙන වීසා ෆීස් විතරයි. එතකොට VFS චාර්ජස් කොහොමද කැබිනට් එකෙන් වැඩි කරන්නේ?
VFS චාර්ජස් කියන වෙන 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 ගෙවීමක්. ඒක මුදල් බලය දීලා පාර්ලිමේන්තුවට. ඒක මුදල් බලය දීලා පාර්ලිමේන්තුවට. කැබිනට් තියන්නේ VFS චාර්ජස් අය කරන්න බෑ. මේක මේක සම්පූර්ණ පාර්ලිමේන්තුවේ නොමගැරලා තියෙනවා. පාර්ලිමේන්තුව නොමග යැවුවේ නෑ. පාර්ලිමේන්තුවට එදා කියපු දෙමයි මම අදත් කියන්නේ. අපි වීසා වීසා චාර්ජස්, ඒ කියන්නේ රජයේ වීසා චාර්ජස් වැඩි කරපු එක තමයි අපි මන් ඉස්සල කියපු විදියට කැබිනට් ගිහිල්ලා උපදේශකාරක සභාවට ගිහිල්ලා පාර්ලිමන්ට්කට ඇවිල්ලා ඒක නොවැම්බර් 23 වෙනිදා වැඩි වුණේ. නමුත් අපි VFS ප්‍රොපෝසල් එක අපි පාර්ලිමේන්තුවට දාලා තියෙනවා. මේකේ හොඳටම තියෙනවා ප්‍රසම්පාදන මාර්ගෝපදේශක සංග්‍රහය ගැන කතා කෙරුවොත් ඒකේ තියෙනවා කළ හැකි දේ, කළ යුතු දේ. ඒ අනුව ප්‍රොපෝසල් එකක් ඇවිල්ලා ප්‍රොපෝසල් එකක් කැබිනට් එකට දාලා කැබිනට් එකෙන් කමිටුවක් පත් කළා. ඒ කමිටුවෙන් ඒක අධ්‍යයනය කරලා නැවත කැබිනට්ුවට ගිහිල්ලා එහෙම තමයි ඒක සම්මත වෙලා තියෙන්නේ. ඒක අපි පාර්ලිමේන්තුවට ගේන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. හොඳයි. කිරැලමැතුම අවසන් කරන්න කියලා. එතුමා ජීසරේ කතා කරනකොට එතුමා කිව්වා. එතුමාගේ කතාවේ VFS එකේ මුතුම සදාන් කෙරුවා. ඔබ ජීසරේ එතුමාගේ කතාවේ ඔබතුමා බලන්න හැසඩ ගෙන්නලා. ගෙන්නන්න හැසඩ එක මේ අපේ බහල් එකක් දුමිය. ජීසරේ මෙතුමාගේ කතාවේ හැසඩ ගෙන්නන්න. මෙතුමා ජීසරේ කතාව කරනකොට වීසෆී කියලා ඒකට VFS එක ගැන කතා කරුවා. මම ඔබතුමාට අභියෝග කරන පොඩක් විනාඩියක් දෙන්න. මිල් ගෙට් ඩවුන් ද හැන්සඩ්. පොඩක් ගෙන්නන්න හැන්සඩ් එක. හොඳයි. හව කරු අමතුමා. නියෝජ්‍ය කතානායකතුමනි, ඒක තමයි මම මුලින්ම කිව්වේ. හැන්සඩ් එක ගෙනල්ලා හැන්සඩ් එක බලලා ඊට පස්සේ අපි මේක ගැන කතා කරමු. හොඳයි. මොකද මම දන්නවා හරියටම මම මොකද්ද කිව්වේ කියලා. හොඳයි. හොඳයි. හව විමලිරන්ස මතුමා. මේ ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ගරු නීතිය හා සාමය පිළිබඳ ගරු ඇමතුමනි, අර ඔය සිද්ධියට සම්බන්ධව තරුණයා පිළිබඳව මීට කලින් මේ සභාවේ සාකච්ඡා වුණා. මම හිතනවා ඔබතුමා මාධ්‍යයේදී කියලා තිබුණා ජාත්‍යන්තර ගුවන් තුඩුපලකදී ඒකාරයේ ආකාරයට හැසිරීම කිසිසේත්ම අනුමත කරන්න බෑ කියලා. නමුත් ගරු ඇමතුමනි, අපි දන්නවා අපේ ජාත්‍යන්තර ගුවන් තුඩුපලේ කනගාටුවෙන් වුණත් කියන්න සිද්ධ වෙලා තියෙනවා තව ඕනතරම් දේවල් තියෙනවා වෙනත් ජාත්‍යන්තර ගුවන් තුඩුපළවල් වලට සාපේක්ෂව නොවිය යුතු දේවල් වෙන. ඒ නිසා අපි මං හිතනවා අපේ ඒ සේවාව ලබා ගන්න මිනිසුන්ට වෙන ඒ අසීරුතා, ඒ අමාරුකම් මැඩපවත්වාලීම තමයි අංක එක. දැන් ඒ තරුණයා වුණත් ඒ ආවේගයට පත්ුනේ වෙනත් අවස්ථාවක ඔහු මේ ගුවන් තුඩුපළෙන් යනකොට නොතිබිච්ච තත්වයක් මොනෝ හෝ හේතුන් මත එදා ඇති වෙලා තිබ්බ නිසා. ඉතින් මම හිතනවා ඒ තරුණයාට නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා කටයුතු කරන්න යන්නේ නැතුව එතුමාගේ සාධාරණ ආවේගය ගැන කල්පනා කරලා මේ එතුමාට ඒ ඇතිවෙච්ච ආවේගය පිට කිරීම පමණයි කළේ. ඒ නිසා ඒ තරුණයා සම්බන්ධයෙන් බොහොම සානුකම්පිතව සලකා බලා ඒ ඔහු සම්බන්ධයෙන් අනවශ්‍ය පියවර ගන්න කටයුතු නොකරන මෙන් කාරුණිකව ඔබතුමාගෙන් ඉල්ලා සිටිනවා. අවසන් කරන්න මෙතුමා ගියසරේ කරපු කතාව දැන් මට හම්බුණා. පොඩ්ඩක් අහගෙන ඉන්න. මෙතුමා මේ වීසා වැඩ කිරීමට VFS එක රිංග ඔබ හැටි ආගෙන්ඩ එකක් නගලා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ලෝකයේ රටවල් 64ක් මේ VFS කියන ආයතනය පාවිච්චි කරනවා. මෙයා කියන්නේ තමන්ගේ වීසා කටයුතු වලදී. ඒකට එකම හේතුව මෙයයි, අපිට තිබුණා ETA කියලා සිස්ටම් එකක්. ඒ ETA සිස්ටම් එක ගිහිල්ලා ලංකාවට එන්න වීසා එකට යම්කිසි කෙනෙක් තොරතුරු ඇතුළත් කළාම ෆේක් ප්‍රොෆිස් ගොඩක් එන්න පටන් ගත්තා. ඒ කියන්නේ ඒක එතරම් සිකියර් නැති නිසා සමහර මිනිස්සු ඩොලර් 50 වීසා එකට ඩොලර් 80 ඩොලර් 90 ගෙවලත් එන තත්ත්වයට පත් වුණා. එවැනි මුදලක් ගෙවලා ලංකාවට එනකොට එහෙම වීසා එකක් නැහැ. නමුත් ඒ මනුස්සයා වීසා එකක් අරගෙන තිබෙනවා. ඒකේ ඔතෙන්ටිසිටි එකක් නැති නිසා තමයි VFS කියන ලෝක ප්‍රසිද්ධ ආයතනයක් ඒක බාරගත්තේ. මෙතුමා කියන්නේ මෙතුමා එතකොට ඒ ඩොලර් 18යි 50 ලංකා රජයට එන්නේ නැහැ.
ඒ මුදල වීස සැට් එක තරයි මේකෙන් අවුරුද්ධකට ගරු නියෝජ්‍ය කතා නැගතිබන අවුරුද්ධකට මිලියන දෙක සංචාරක වැඩවා දළ වශයෙන් විස්සක් $20 ගණනය කිරුවොත් අවුරුද්ධකට එනවා $40 billion American dollars. හොඳයි ගරුමන්ත ගරු ඇමතුම පැහැදිලි කළ අවසන් න්‍යායපත්‍රයට යන්නවා නියෝජ්‍ය ගරු නියෝජ්‍ය කතානායක තුමනි ගරු නියෝජ්‍ය කතානායක තුමනි ඒ කියවපු එක අපි VFS ගරු ඇමතුම කිරියල ඇමතුම අවසන් කරන්න ඔබතුමා කියලා ඒ කිරියල ඇමතුම අවසන් කරන්න ඔන්න ඉඳ දෙන්න ඕකේ අවසන් කරන්න ඔබතුමා කියලා එතකොට මේකේ කියනවා අපේ රාජිත මැතුමාගේ $400 billion කියලා එතකොට මේ චන්ද කාලේ මේ වගේ බුදුලක් රැස් කරන්නේ ආණ්ඩුවේ මේ මැතිවරණ තක්කඩි වැඩවලට මේක මේ සබඩකටුව මේක හිනා වෙන එකක් නෙවෙයි VFS VFS ගරුමන්තවා අපි න්‍යායපත්‍රයට කටයුතු කරන්න තියෙනවා දැන් ඔබතුමා හරි ගරු ඇමතුමා අවසන් කරන්න පැහැදිලි කිරීම කරන්න නියෝජ්‍ය කතානායකතුමනි මම නැවතත් කියන්නේ මෙතුමා දැන් කියවපු එකේ කොතනවත් මං කියලා තියනවද ඒ VFS පොඩ්ඩක් ඉන්න මෙතුමා මටත් කතා කරන්න දෙන්න VFS එකේ ප්‍රොපෝසල් එක පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා නෑ මේ VFS එක ගැන කතා කරපු වෙලාවේ කියපු කතාවයි මේ කියවන්නේ මම කියන්නේ කරුණාකරලා හැන්සාඩ් එක අරගෙන මම දින දුන්නා කවදද සම්මත කෙරුවේ ඒ ටික බලන්න ඒ ටිකේ තියෙන්නේ අපි වීසා ගණන් වැඩි කරපු එක $50 75 කරපු එක $75 100 කරපු එක ඒක ඒකයි පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා තියෙන්නේ ඔය දැන් මෙතුමා කියපු එක වුණත් කොහෙවත් එතනදි කියවන්නේ නැහැ මම පාර්ලිමේන්තුවේ අනුමත කෙරුවා කියලා ඒ VFS එක ගැන කතා කරපු එක ඒක අනිත් එක පොඩ්ඩක් මට තප්පරයක් දෙන්න මේ විමල් මේ නියෝජ්‍ය කතානායකතුමනි මේ විමල් ඇමතුමා කියපු එකට ඒක හේතුව අලුත් දෙයක් මූණ දුන්න නෙමෙයි ඒ එතුමා ආපු මගියා එයා ඔයිට ඉස්සලත් එයාගේ බිරිඳ හරි ගර්ල් ෆ්‍රෙන්ඩ් හරි වීසා එක අරගෙන තියෙනවා දැන් එදා ඇවිල්ලා තියෙනවා ඉමිග්‍රේෂන් කවුන්ට් එකට ඉස්සලා ආවහම මෙයාගේ වීසා එක එක්ස්පයර්ඩ් එතකොට ඉමිග්‍රේෂන් කවුන්ට් එකෙන් කියලා තියෙනවා අර කවුන්ටර්ස් වලට ගිහිල්ලා වීසා එක ගන්න කියලා එතනට ගිහිල්ලා එයා මේක දීලා මේ වීසා එක අවශ්‍යයි කොහොම මේගොල්ලන් බල්ලා කියලා තිනෝ ගන්න පුළුවන් පොලිමේ ඉන්න කියලා එතනදි තමයි එයා කෑ ගහන්න පටන් අරන් තියෙන්නේ ඒක මං හිතන්නේ හැම දෙනාම මේ රටේ දන්නවා පහුගිය මාස 6-7-8 ගත්තොත් කොච්චර ෆේස්බුක් වල ඉමිග්‍රේෂන් එකේ පොලිම කිය මේ කොච්චර ගියාද ෆේස්බුක් වල කොච්චර ගියාද මට කොච්චර කම්ප්ලේන්ස් එනවද මාස 6කට ඉස්සල ගත්තත් ඒ මොකෝ සමහර වෙලාවට ඔක්කොම ෆ්ලයිට්ස් එන වෙලාවල් තියෙනවා එයාපෝට් එකේ ඒ වෙලාවට පොලිම හිටිනවා හැබැයි මිනිත්තු 15ක් 20ක් යනකොට මේ පොලිම ඉවර වෙනවා ඉතින් මේ වගේ පොලිම් දිගින් දිගටම තිබිලා තියෙනවා තන ඉතින් මම දැන් එයාපෝට් එකටත් කිව්වේ ඒකයි කවුන්ටර්ස් 3 අපිට කවුන්ටර්ස් 6ක් කරලා දෙන්න කියලා ඉතින් ඒ ප්‍රශ්නේ දිගටම තිබිලා තියෙනවා හොඳයි ගරු කිරියල් මහත අවසන් කර දැන් පක්ෂ නායක රැසීමක් තියෙන 11 මාට එතකොට දැන් මෙතුමා කිව්වා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කෙරුවේ නැහැ කියලා අද කිව්වනේ දැන් එදා මොකද්ද කිව්වේ ගිය සතියේ පොඩ්ඩක් ආගෙන ඉන්න ගරු කිරියල් මහත දැන් කාලය ගැන සැලකිලිමත් වෙන්න ඔබතුමා මේක වැදගත් මුදල් බලය දීලා පාර්ලිමේන්තුවට මේ ඔබතුමා නෙවෙයි ඔබතුමා කරන්න පුළුවන් යෝජනාවක් කරන්න ඔව් ගරු මහත්මයා දිදි හිටියේ ඔබතුමා මයික් එක ගන්නවා ඊළඟ විමල් ඇමතුමා මගෙන් අහනකොට එයාට මයික් එක නැහැ පොඩ්ඩක් මේක ඉවර වෙලා ආයෙ ඕන්නම් දෙන්න වෙලාව හොඳයි ඉතින් මේ ඒක මම දැන් කියන්නම් අපිට දැනගන්න ඕනේ කම තිබ්බ ඇත්තටම එයාට ප්‍රශ්නයක් තිබ්බද නැත්නම්
වෙන දේශපාලන හස්තියක් තිබුණාද මේක පිටිපස්සේ? එමුකෝ අපි දන්නවා මොන පක්ෂයක්ද මේකට සම්බන්ධ, ඔක්කොම අපි දන්නවා. මේක කෙරුණේ කොහොමදත් අපි දන්නවා. ඉතින් දැන් මේක වෙන විදිහකට මවා පාණ්ඩ හදනවා. මේ ඉතින් ඊයේ පොලිසියට ආවහමත් එතනට ආවායයි ඔක්කොම අපි දන්නවා. ඉතින් මේක ඒක හින්දා මම කියන්නේ අපි මේක දිගින් දිගට ගෙනියනවා මේ කරනවා කියලා. නමුත් මේ වැනි දෙයක් වුණහම අනිවාර්යෙන් පොලිසියට ඇක්ෂන් එකක් ගන්න වෙනවා, ස්ටේට්මන්ට් එකක් ගන්න වෙනවා. තියේදී තමයි ඊයේ කරන්නේ. හොඳයි. ඔව් කිරෙල් මන්ත ඔබතුමා අවසන් කරන්න කියලා. පොඩ්ඩක් මේක වැදගත්. මේ මෙතුමා කිව්වා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරුවේ නැහැ කියලා. දැන් එතුමා ගිය සතිය කියනවා මේක පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරපු වෙලාවේ ඇයි විපක්ෂය කතා කළේ නැත්තේ? මෙතුමා කියනවා. හරි. ඔව් කිරෙල් මන්ත ඔබතුමා කාරණය කියලා අවසන් කරන්න ගරු එමතුමාට උත්තර දෙන්න. ඒක බඩ ප්‍රශ්නයක්. පාර්ලිමේන්තුවට ගැසට් එකේ එන්න ඉස්සෙල්ලා ඒ ගැන විපක්ෂයෙන් කතා කරන්න එපාය. ඔබතුමාට අවස්ථාව දෙනවා එමතුමා. මේ දිව දෙකේ කතානේ. හරි බොහොම ගරු එමතුමා පිළිතුරු දෙන්න. මම ඉල්ලීමක් කරනවා මෙතුමා පාර්ලිමේන්තුව නොමග ඇරියා. He misled parliament. මේක ගැන මුතුමා ස්ථාවර නියෝජකවඩ පියවරක් ගන්න එච්චරම කියන්න. හොඳයි ගරු එමතුමා. නියෝජ්‍ය කතානායකතුමනි මාත් ඉල්ලා සිටින්නේ කමිටුවක් හරි පත් කරලා hansard.com බලලා මං කිව්වේ මොකද්ද කියලා පරීක්ෂා කරලා කරන්න. එමුකෝ මෙතුමාට මහජනයව නොමග යමන් ඉඩ දෙන්න එපා පාර්ලිමේන්තුව පාවිච්චි කරන්න. හොඳයි හොඳයි ගරු එමතුමා. ජයන්ත සමරවිර නැත්තම් ඔබතුමා ගොඩක් වෙලා මොකද්ද දන්නේ? ගරු නියෝජ්‍ය කතානායකතුමනි මුදල්